ආයුබෝවන් දුෂානි ස්ටෑරි YouTube channel එකට ඔයාලා හැමදෙනාම ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. අද අපි රසම රස කිරි පුඩින් එකක් හදමු. මේ පුඩින් එකේ ලස්සන layers දෙකක් තියෙනවා. ඒ වගේම මේ පුඩින් එක හදාගන්න ඔයාලට ගොඩාක් දේවල් අවශ්‍ය වෙන්නේ නැහැ. ස්ටීම් කරන්න oven එකේ දාගන්න අවශ්‍ය වෙන්නේත් නැහැ. ඉතින් අපි බලමු මේ රසම රස කිරි පුඩින් එක හදාගන්නේ කොහොමද? ඒකට අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. මේ සඳහා මම අරගෙන තියෙනවා කෝන් පිටි කෝප්ප භාගයක්, ඒ වගේම සීනි කෝප්ප කාලයි, එළකිරි එහෙම නැත්නම් ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 500යි. ඔයාලට එළකිරි නැත්නම් මේ වෙනුවට පිටි කිරි වලින් හදාගන්න. වැනිලා තේ හැඳි 2යි. වැනිලා අවශ්‍යම නැහැ. ඔයාලට තියෙනවා නම් ගන්න. අපි මුලින්ම කිරි මිශ්‍රණය හදමු. මේ වගේ භාජනයක් අරගෙන ඒකට ෆ්‍රෙෂ් මිල්ක් ටික දාගන්නවා. මේකටම මම කෝන් පිටි ටිකත් සීනි ටිකත් එකතු කරගන්නවා. මේ විදියට එකතු කරගත්ත සීනි ටිකත් කෝන් පිටි ටිකත් හොඳින් කැට නැති වෙනකන් දිය කරගන්න. දැන් අපි මේක ලිපෙන් තියාගමු. ලිපේ ගින්දර සාමාන්‍ය ප්‍රමාණයට වඩා ටිකක් අඩුවෙන් තියාගන්න. ඊළඟට අපි මේක හොඳින් උක්කු වෙනකන් උණු කරගන්නවා. ඔයාලා ලිප ළඟටම වෙලා මේ වගේ නොනවත්වා හැඳි ගාමින් මේ මිශ්‍රණය උණු කරගන්න. විනාඩි 3ක් වගේ උණු කරද්දී මෙන්න මේ වගේ මිශ්‍රණය හොඳින් උක්කු වෙනවා. මේ වෙලාවේදී ඔයාලා ලිපේ ගින්දර හොඳටම අඩු කරගන්න. මෙන්න මේ වගේ මිශ්‍රණය හොඳින් උක්කු වුණාම අපි මේකට වැනිලා තේ හැඳි 2ක් එකතු කරගන්නවා. නැවතත් හොඳින් මිශ්‍ර කරගන්න. ඊළඟට මේ මිශ්‍රණය අපි තවත් විනාඩියක් වගේ ලිපේ තියාගන්නවා. මේ තියෙන්නේ මෙන්න මේ වගේ මිශ්‍රණය හොඳින් උක්කු වෙලා බුබුලු ඇති වෙද්දී අපි මේක ලිපෙන් ඉවත් කරගන්නවා. ඊළඟට මම මේක මේ වගේ වීදුරු භාජනයකට දාගන්නවා. මේ පුඩින් එක ගොඩාක් ලස්සනයි මේ වගේ වීදුරු භාජනයක සෙට් කරගත්තාම. ඔයාලා කැමති නම් මේ පුඩින් එක පොඩි ග්ලාසස් වලට දාලා සෙට් කරගන්නත් පුළුවන්. දැන් අපි මේක හොඳටම නිවෙන්න පැත්තකින් තියාගන්නවා. පුඩින් එක හොඳටම නිවුණාට පස්සේ අපි මේකට අවශ්‍ය කැරමල් සිරප් එක හදාගමු. කැරමල් සිරප් එක සඳහා අපිට අවශ්‍ය වෙනවා කෝන් පිටි මේස හැඳි 1යි, සීනි කෝප්ප භාගයයි, වතුර මිලිලීටර් 240යි. අපි ගත්ත වතුර මිලිලීටර් 240ට කෝන් පිටි මේස හැන්ද මේ විදිහට එකතු කරගන්නවා. ඊළඟට හොඳින් කැට නැති වෙනකන් දිය කරගන්න. මෙන්න මේ වගේ කෝන් පිටි ටික හොඳින් දිය කරගෙන අපි මේක පැත්තකින් තියාගන්නවා. ඊළඟට අපි මේ වගේ භාජනයක් ලිපේ තියාගෙන ඒකට සීනි ටික දාගන්නවා. ලිපේ ගින්දර හොඳටම අඩුවෙන් තියාගෙන අපි සීනි ටික කැරමල් කරගමු. ලිපේ ගින්දර අඩුවෙන්ම තියාගත්තොත් කැරමල් එක කළු වෙන්නේ නැතුව, තිත්ත රස එන්නේ නැතුව හරිම ලස්සන පාටට රසවත් ඔයාලට හදාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට සීනි ටික හොඳින් දිය වෙලා ලස්සන පාට එනකන් අපි මේක කැරමල් කරගන්නවා. දැන් අපි ඉස්සෙල්ලා හදාගත්ත කෝන් පිටි මිශ්‍රණය ඒකින් ටිකෙන් ටික එකතු කරගෙන මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. ඔයාලා හොඳට හැඳි ගාමින් මේ විදිහට ටික ටික එකතු කරගන්න. ඔයාලා මේ වෙලාවෙදිත් ලිපේ ගින්දර අඩුවෙන්ම තියාගන්න. මේ විදිහට කෝන් පිටි මිශ්‍රණය එකතු කරගෙන අපි මේ කැරමල් සිරප් එක හොඳින් උක්කු වෙනකන් නැවතත් උණු කරගන්නවා. මේ විදිහට හොඳින් හැඳි ගාමින් උක්කු වෙනකන් ලිපේ තියාගන්න. මේ වගේ හොඳින් උණු කරද්දී අපේ මිශ්‍රණය හොඳටම උක්කු වෙනවා. මෙන්න මේ වගේ උක්කු වුණාම අපි මේක ලිපෙන් ඉවත් කරගමු. මේ විදිහට හදාගත්ත කැරමල් සෝස් එක අපි ඉස්සෙල්ලා නිවෙන්න තියාගත්ත කිරි ලේ එක උඩින් දාගමු. ඊළඟට මේ කැරමල් සිරප් එක අපි හොඳට හැන්දෙන් ස්ප්‍රෙඩ් කරගන්නවා.
අපි දැන් මේ පුඩින් එකේ ලේයර්ස් දෙකම හදාගෙන ඉවරයි. ඊළඟට අපි මේකේ උඩ ලේයර් එක තව ටිකක් නිවෙන්න තියලා ශීතකරණයේ සාමාන්‍ය කොටසේ පැය 2ක් විතර පුඩින් එක සෙට් වෙන්න තියාගන්නවා. දැන් මේ තියෙන්නේ පැය 2ක් මම ශීතකරණයේ තියලා ගත්ත පුඩින් එක. මේ බලන්න අපි හදාගත්ත මේ රසම රස කිරි පුඩින් එක ගොඩාක් ලස්සනයි. ඒ වගේම හරිම රසවත්. මේ පුඩින් එක අමුද්‍රව්‍ය කීපයකින් පුංචි වෙලාවකින් හදාගන්න පුළුවන් නිසා ඔයාලට මේ දවස්වල හරිම පහසුවෙන් මේක හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ රෙසිපි එක try කරලා බලන්න. ඉතින් ඔයා මේ වීඩියෝ එකට කැමති නම් මට ලයික් එකක් දාන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න, ඒ වගේම ඔයාලගේ වටිනා කමෙන්ට් එකක් පහලින් සඳහන් කරන්න. දුෂානිස් ඩයරි YouTube channel එකට subscribe වෙන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝස් වලට ලයික් කරපු, කමෙන්ට් කරපු, ඒ වගේම ෂෙයා කරපු ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. අපි ආයෙමත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.